Hello, I believe was Sandra and Piligano, Silmuru channel. Eating an api balandia name, my super ex girlfriend Kiana, the thus high release a film again. Chirpati Anakali Mangugula Hamotam, Subamasubaruta, the Killa Pratana Karanava. Chirpati Arambi the Pita Pinanava, New York Nagre, Koihari, Kalupata Maskak Daganava, and in the Putgalek, Gudak Bailava gave what a bit of Balnokela. Elevino at the term, Miasa Miake Kandam, Mithinatina Ratrambadu Kadia Kulakanokela. Kadi Vedakanel, Dariata Megulu Paradela, Gandapuran Samaratramba Dok Maraginatamai, Egulu Kading Elitene, Mokadamigalan Tamashilatin, a police, Mithentina Kalin, Wahani Nagalamithin Palayane, Abe Megulu Dan Natidetamai, Supir Balakthin a Putgalek, Egalangipiti passing in Napatangarankela, Ithim Megulu Tamanga Jagrani, Samaranotekam, Peno Egalangi Wahani Hasate Senokela, May Supiriviria, Wahani Hasia Rangela, Police Station Nikisratamai, Mekatarine. Jigal Kiladiname Tarunia, Samadinama Huredana Kutatir and Ekaranava, Methinning Ivatra Piasa Karnokela, May Supirikanta Karana Vira Vikramo Komatika, Mulunagrevata, Patrina Patangarante Nisa, Matu Sagi Hodamialo, Vonut, Dakino Newswell, Samatanaka, Meka Kinokela, Ethimegolo train, Nikanagamanikinakate, Katakaranakote, Matu Gialua, Vondakinava, Lastana Tarunia Kinokela, Methani the Kine, Ethingatamangimitura Kienava, Gila, Tek, Podakata Karanakela. Mokodeva deca, Megalan Hitene, Ayani Var in Library Kabatakarana Kanta Kinonikela, Itimatu Tamangiala Kin de Ala, Renegis, Sarata with Angelame Tarunia Tekatakaran Utsakara, Tarunemia dea take a parak barala, Palango Musulo, Mithing and Kinovagi, Yata no Kila Tamayutredene, Itinmatu Natta Pasegagene, Vichila Jatamatri and Hadadime, Abdepeno, Mankula Karek, Methantavella, Tarunege, Bagatu Sanduno Kilamithin. It is Vichila Java Hagan, Matu Tamange Papus Ratagana, Itapanghura Kela Duanda Patangano, Rukipiti Passain. It is Matrain Necking Elieta Villa, Ekadikata may be Sagipit Passain Habayanakote, Sura Paring a Hapatra Pine at the Vahanakata Happin, Ananisa, Yatiranekano, Bagga Bimadala Mithinjano Kela. It is Penan Hora, Diabala Matu Hanava, Aya Tamsibali the Kela. Habe Score the Kadat win Nativitiata, Apatapeno Hapatekina, Tamsipulana Mulingala Pinanoki and Natuva, Polakarangino Kela Miatakahane. Make the car Matthew Iparak, Natta Pasegahagatama Metininduane, Minisa Langalangamiranisa, Meaguda Bavilla Paino, Metratino Kunubaketa, Ithingarasura Metranta Villa, Polenekatamakunubaketa Gahanakote, Matthew Takarana Pulang, Kalsame Mutra Karaganatu in the Vitrai, Abe Tikavala Kinsa the Natunada Passe, Mama Baina Rama Kilamatu making a Lietama, Pinavara Taruni Vitrai Metanin Nikela. ඉතින් එයා අයිත් පාරක් පපු ඉස්සරහට දාලා නංගි මං වගේ බෑග් එක බේරගත්ත කියලා ඇඹලෙක් වගේ දෙනවා බෑග් එක ඇයට. ඉතින් ඊට පස්සේ මේ දෙන මෙතනින් පිටත්ලා යනකොට ඇය මෙයාට ආරාධනා කරනවා කරපු උදව්වට එදා රාත්‍රියේ ඩිනර් එකක් ගන්න එන්න කියලා. හැබැයි උනත් පිනි යනවා අර සොරාව මෙතන ජනෙලක ඉඳලා තිනවා කියලා නගරේ හැමෝම දන්න සුපිරිකාන්තාව වෙන කවුරුත් නෙමෙයි. ඇත්තටම මේ තරුණිය. ඒ වගේම මැතිව්ස් හොයා ගන්නවා මේ තරුණියගේ නම ජෙනි. Matthew Nevatat, Eaga Company, Vedatanatar, Pinoamia Teka Vedakana, Hanakin Gudak Lassana Taruniata, Meagana Loku Krashakti no Kela, Eva gave a meat, Atherme Taruniata Gudak Kamati, Boguda Tarunia, are a website for the Tina video Kakamulkan Kavage, Metherinimaka Nagangin Nakota, Eata make a diambal and a Kanavatanabe, Colon Takamitan to make a Langaloka Metantavilla make a Dakinatar, Ameata make a Nisa, Ekeka Kataki and Patangarang. එදා රාත්‍රියේ මැතිව් ජෙනි සමග එකතු වෙලා අර රෙස්ටුරන්ට් එකට ගිහලා කතා කරන අතරතුරේදී මේගලගේ කතාව ඉතාමත් ඉක්මනින් කැච්චාලන එක පැත්තට තමයි හැරෙන්නේ. හැබැයි ඒගොල්ලෝ මේ ගැන වැඩිය කතා කරන්න කලින් ජෙනිට මේ ළඟෙන් පොලිස් සයිරන් එකක එළාමයක් ඇහෙන්න පටන් අරන්. ඉතින් ඒක නිසා ඇය තීරණය කරනවා මෙයාට මෙතන පොඩ්ඩක් ඉන්න කියලා බාත්รูම් එකට ඇවිදන් යනවා කියලා. හැබැයි ඇය මෙතනින් ගියාට පස්සේ මැතිව් කලබලලා ඉන්නේ එයා දූරියන් ගෙඩියක ගඳ තින වාතයක් ඇරිය නිසා ඇය දූරියන් කන්න කැමති නැති නිසාද මෙතනින් ගිය කියලා. ඉතින් ඒක නිසා මැතිව් ඉක්මනටම තමන්ගේ යාළුවට කතා කළා මේකට උදව් ඉල්ලුවත් වොන් මෙයා කියන දෙයට පොඩ්ඩක්වත් අවධානය දීලා මෙ ඉන්නේ. මොකද පේනවා මේ ළඟ තියෙන බිල්ඩිමක විශාල ගින්නක් ඇති වෙලා තිනවා කියලා. අදෙසම ජීගල් ලාසෙන් පියාසර කළා මෙතනට වෙලා ඉතමත් වේගෙන් කැරකෙන්න පටන් ගන්නකොට යෝධ ටොනාඩෝ එකක් හැදෙනවා මෙතන. ඒකෙන් ඇයට පුළුවන් වෙනවා බිල්ඩ් මේක ඉදර ඉවත් කරලා අවසානයේ මේක බේර ගන්න. හැබැයි ඒ වුණත් දැන් කාන්තාව සම්පූර්ණයෙන්ම කළු කාපිරියෙක් වගේ අළු වලින් වැහිලා ඉන්නේ. අයික්මන්ට මෙතනින් ඉවතර පියාසර කරනකොට හැමෝමගේ නම කියලා කෑ ගහන්න පටන් අරන්. ජෙනි නැවත රෙස්ටුරන්ට් එක ඇතුළට ගෙහෙලා බාත්รูම් එකේ ගොඩක් වෙලා හිටපු එකට මෙයාගෙන් සමාවෙල්ලුවත් මැතිව් දකිනෝ ජෙනියගේ මුහුණේ කළු පාට පැල්ලමක් තිනෝ කියලා. සාමාන්‍යයෙන් මේ වගේ පැල්ලමක් සුදු වෙන්න ඕන නිසා එයාට ඇත්තටම මේ මොකද්ද කියලා හිතාගන්න බෑ.
හැබැයි උනත් ජෙනික් මන්ටම කතාව වෙන පැත්තකට හරවන්න ඇය මෙයාට ඉගේ කරන්න පටන් ගන්නවා කාමරය ඇද උඩ ඇයට කොච්චර වන්නම් නටන්න පුළුවන්ද කියලා තප්පර කිහිපයකින් ගහකින්න ගස් ගෙම්මක් වගේ ඇය මැතිව බදාගෙන සිපගද්දී මේගොල්ලෝ එනවා මැතිවගේ ගෙදරට ඊට පස්සේ ඇය තීරණය කරනවා ඇයද කොච්චර දක්ෂද කියලා මෙයාට පෙන්නනවා කියලා හැබැයි මේගොල්ලෝ දන්නේ නැති දේ තමයි ඩ්‍රෝන් එකක් වගේ කුරුල්ලෙක් මෙතනට ඇවිල්ලා වැටකීය පදුරස රෙකෝඩ් කරපු අයියා වගේ මේගොල්ලෝ කරන දේවල් ඔක්කොම රෙකෝඩ් කරන්න පටන් අරන් ඒ වගේම පේනවා අනෙක් පැත්තේ වැටකීය අයියා මේක දිහා බලාගෙන ඉන්නේ කියලා තරුණිය මෙයා ගැදුම් ඔක්කොම දෙක ඉනා දාලා එයා වැදට තල්ලු කළ තීරණය කරනවා මෙයා ගුඩට එනවා කියලා ඊට පස්සේ ජෙනී මේ වෙලාවේදී කොච්චර තොරණයක් දෙනවද කියනවනම් ප්‍රවේගය වෙනස් වීමේ සීඝ්‍රතාවයම අයින්න පුළුවන් වෙන තරම් ඒගලංගේ ඇද එහා මෙයා යන්න පටන් අරන් මැතියෝ දත් මිටිකාගෙන ඇගෙන් ලැබෙන ගුරුත්වජතරණය බෙද දරා ගන්න උත්සාහ කරනවා හැබැයි අමසානද අපිට පේනවා ඇය කොච්චර වේගෙන් යටට එනවද කියනවනම් මෙයාගේ ඇද සම්පූර්ණයෙන් කැඩියනවා කියලා ඊළඟ දවස උදෑසන මැතියෝ වැඩට යන අතරතුරේදී අපිට පේනවා ඉනෙන් පල්ලෙයා කිසිම දෙයක් එයාට දැනෙන්නේ නැහැ කියලා හැබැයි ඒ වුණත් රන්දික මේකට කොච්චර කැමතිලා තිනොද කියලා එයාගේ මූණෙන් හොඳට පේනවා කෙසේතත් මෙයාගේ මේ සිනාව වැඩි කාලයක් තියෙන්නේ නැහැ මොකද එක පාට මෙතනට එන මරකල්ලියක් එයා වාහනයක් ඇතුළට තල්ලු කරන නිසා අපිට පේනවා මේ වාහනේ එහා පැත්තේ ඉන්නේ අර වැටකෙයිය පදුර අයියා කියලා මිනිහා තමන්ගේ නම බැරේ කියලා කියන අතර එයා මැතියෝට තමන්ගේ අලුත් ගර්ල්ෆ්‍රෙන්ඩ් ගැන යාදන්න තොරතුරු ඔක්කොම ටික මට කියන කියලා හැබැයි ඒ වුණත් මේ අපරාධකරුවන්ට ජෙනී ගැන කිසිම තොරතුරක් මෙයා ලබා දෙන්නේ නැහැ ඉතින් මෙයා මේකට බෑ කිව්ව ගමන් ඒගොල්ලෝ මෙයා වරන් ගෙහෙලා නිව්යෝක් නගරයේ තියෙන ස්ටැචු එකේ අනෙක් පැත්තට එල්ලනවා ඊට පස්සේ ජීගර්ල බ්ලැක්මේල් කරන්න මේකේ ෆොටෝ එකක් යවන ඇයට මැතිව්ගේ කකුලේ ගැට ගහලා තියන ලණුව අවසානයේ ගැලවි යන නිසා මෙයා ඇඳ වැටෙනවා පොළොවට හැබැයි ජීගර්ල්ට නිමිතිලාට මෙතනට ඇවිල්ලා එයාව බේර ගන්න පුළුවන් වෙනවා ඈ මෙයාව හසාරා අරන් යන අතරතුරේදී අර අපරාධකරුවන් කණ්ඩායමේ අවස්ථාව භාවිත කරමින් ජෙනීගේ ගේ ඇතුළට කඩාවැතිලා ඒ වගේම වැටකීය පදුරේ අයියා එයාගේ ප්ලෑන් එක ක්‍රියාත්මක කිරීමට බාත්රූම් එකේ තියෙන ජෙනීගේ කොණ්ඩ කැරළි කිහිපයක් එකතු කරගන්නවා ජීගල් ලෙසින් මෙයා බේරගත්තට පස්සේ මැතිව් ජෙනීව සොයාගෙන ගිහලා මෙයාගෙන් ප්‍රශ්න අහනවා අපරාධකරුවන් කණ්ඩායමක් මෙයාව පැහැරගෙන ගෙහෙලා ඇය ගැන තොරතුරු සොයන්නේ මොකද කියලා අහන්න තමන්ගේ රහස සහ තමන් ඇත්තටම කවුද කියලා තවදුරටත් සගවන්න බැරි නිසා ජීගල් තීරණය කරනවා මෙයාට ඇත්ත කියනවා කියලා ඇය මැතිව පුටුවකට තියලා ඇගේ ඇඳුම් මෙයාගේ ඉස්සරහා ගලවන්න පටන් ගන්නවා අවසානයේදී ඈ තමන්ගේ බෙන්ග එකක් ගලවුවට පස්සේ මැතිවට මේ ලැදේ තීරුම් යනවා එයා බේරගත්ත තරුණිය වෙන කවුරුත් නෙමෙයි අය ජෙනී මෙයාට හෙලි කරනවා ඉස්කෝලේ යන කාලේ බැරි තමයි මෙයාගේ හොඳම යාළුවා කියලා ඉතින් ටික කාලයක් ගත වෙද්දී ඒගොල්ලෝ පෙම්වතුන් බවටත් පත් වෙලා එක රාත්‍රියක යෝද උල්කාපාතයක් අසරා ගමන් කරනවා කියලා දැක්කට පස්සේ මේ දිනම් මේක පොළොවට කඩා වැටුනාම තිරණය කළා තියෙනවා මේ මොකද්ද කියලා බලන්න කැලේ ඇතුළට යන්න ඒගොල්ලෝ මේ උල්කාව ගාවට ගියාම දකිනවා මේක ගින්දැල්වලින් වට වෙලා තියෙන දැවැන්ත දිලිසන ගලක් කියලා හැබැයි පොලිසියට කතා කරන වෙනුවට ජෙනී මේ උල්කාපාතය තමන්ගේ අතෙන් අල්ලපු ගමන් පේනවා පාෂාණය කැලේ මිලියන ගානකට පුපුරා ගෙහෙලා පුදුමයට කාරණයක් තමයි පිපිරීමෙන් මේ දිනට කිසිම තුවාලයක් සිදුවලා නැති අතර ගැහැණු ළමයාගේ ශරීරය මේක නිසායි තමත් වේගයෙන් වෙනස් වෙන්න පටන් අරන් ඒ වගේම පේනවා අවුරුදු ගානක් කොල්ල කරලා හදන්න ඕන දේ තප්පර කිහිපයකින් හැදිලා එනවා කියලා ජෙනී වහාම ඉස්කෝලේ ජනප්‍රිය ශිෂ්‍යයා බවට පත් වෙන අතර ඇය තමන්ගේ පෙම්වතාව තවදුරටත් පොඩ්ඩක්වත් ගණන් ගන්නේ නැහැ ඊට පස්සේ ජෙනී පාසලේ ලස්සනම තරුණියව ඩේට් කරන්න පටන් අරන් මෙයත් එක පාටියකට පිටත් වෙලා යන නිසා අපිට පේනවා බැරේ වැස්සේ දොරේ දාන් මේක දිහා බලන් අඩනෝ කියලා තමන්ගේ පෙම්වතිය ඇත්තටම සුපිරි වීරයෙක් කියලා තේරුම් ගත්ත ගමන් මැතුවට එක දිගට කරන්න එක එක දේවල් මතක් වෙනවා එයා ජෙනීට මේක කිව්ව ගමන් ඇය තමන්ගේ ජීගල් ඇඳුමට මාරු වෙලා මෙයා නරක පිරිමි ළමෙක් කියලා එයාට දඩුවම් කරන්න සූදානම් වෙනවා ඊට පස්සේ මෙයාව කරේ දාගෙන අහසාරා පියාසර කරන්න පටන් ගද්දී අපිට පේනවා මේ දෙන්නා එකිනෙකාත් එක්ක ඇච්චලනවා කියලා ජෙනී උසම බිල්ඩිම ගාවින් ඉහළට පියාසර කරලා ඇගේ පෙම්වතාට ලොකු පීඩනයක් තමයි ලබා දෙන්නේ ඊට පස්සේ ඒගොල්ලෝ තමත් වේගෙන් පොළොවට ඇවිල්ලා වාහනවල වදින්න නැතුව 99 මෙතනින් ඉවතට පියාසර කරද්දී පාරෙන්න මිනිසොන්ට මොකද්ද වෙන්නේ කියලා හිතා ගන්න බෑ ඉතින් මේ දෙන්නා නගරේ පුරා ගමන් කරන ගමන් කැච්චලන් අතරතුරේදී බැරි ජීගල්ගෙන් ලබාගත් කොණ්ඩේ මත අත්හදා බැලීම් කරන්න පටන් අරන් පේනෝ ග්‍රයින්ඩර් එකක් පාවිච්චි කරත් මේක කියත් තලෙන් ඒකලන්ට කොණ්ඩේ කපා දාන්න බෑ කියලා බ්ලේඩ් එක කැඩලා මෙතනින් ඉවතර විසෙක්කලා ගෙහෙල්ලා මෙයාට තේ වැඩ කරන එක්කෙනෙක්ගේ පපුවට වැදිලා එයා මියනවා ඊට පස්සේ බෙරි මෙතන තියෙන ගලක් එළියට අරන් ඒක කොණ්ඩේ ගාවෙන් තිබ්බ ගමන් පුදුම සහගත විදිහට පෙනියනවා ඒ ගලට ඇගේ කොණ්ඩේ තිබ්බ ශක්තිය ඔක්කොම උරා ගන්නවා කියලා ඊට පස්සේ ආ කතුරක් අරගෙන ඇගේ කොණ්ඩේ කපා දැම්මාම පේනවා එයාට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක කපන්න පුළුවන් කියලා
ඊළඟ දවස උදෑසන මැතිව් හැනත් එක්ක ඉදිකිරීමේ ස්ථානයක් අධීක්ෂණය කරන අතරතුරේදී මෙයා දකින්න එයාගේ ඇඟිල්ලේ පොඩි තුවාලයක් වෙලා තියෙනවා කියලා. ඉතින් මේක හැනා දැක ගමන් මගේ පැටියට බූ බූ එකක් වුණාද කියලා ඇඟිල්ල කටේ දාගෙන උරනවා මේක. ඉතින් මේ ලැදේ මැතිව් කල්පනා කරනවා පොඩි මාලි රන්දිකටත් මොකක් හරි ඇනලා ඇයට කියලා ඒක හොද කරගන්න බැරි වේද කියලා. හැබැයි මෙයාගේ අවාසනාවකට මෙතෙන්ටන ජෙනී දකින්නවා මේ ඔක්කොම. මොකද මැතිව් ගැන පිස්සුවැටලා ඉන්න නිසා මෙයා කරන සෑම දෙයක්ම සොයා බලන්න පටන් අරන්. ඉතින් ඇය වහම් මෙතෙන්ට ඇවිල්ලා බල්ලා මුත්‍රාවලින් ප්‍රදේශය ලකුණු කරනවා වගේ ඇගේ කෙළවලින් ලකුණු කරනවා මැතිව්ස් ඇගේ කියලා. ඉතින් මේ වෙලාවේදී සිද්ධ වෙන දේ තේරුම් ගත්ත ගමන් මැතිව් ඉස්සරහට ඇවිල්ලා කියනවා ඇනාගේ පෙම්වතාත් එක්ක ඒගලන්ට පුළුවන් කියලා ඩබල් ඩේට් එකක් යන්න. ඉතින් මේගොල්ලෝ ඔක්කොම මේකට එකතු වුණත් එදා රාත්‍රියේ රෙස්ටුරන්ට් එකට ආම් පේනවා ඇනාගේ පෙම්වතා මෙතනට ඇවිල්ලා නැහැ. ඉතින් ජෙනී මේකෙන් කොච්චර කෝපයට පත් වෙනවද කියනවනම් එපා කිව්ව බිස්කට් ටින්නක් කැඩුවාම අම්මා අපි දිහා බලනවා වගේ තමයි ජෙනී හැනා දිහා බලන්නේ. මේ වෙලාවේදීම අත්වැරදීමකින් නගරයට එන මිසයිල් එක ගැන ප්‍රවෘත්තිලා කියන්න පටන් ගන්න නිසා ජෙනීට සිද්ධ වෙනවා මේක නවත්තන්න මෙතනින් යන්න. නගරේ හැමෝම මේ මිසයිල් එක නිසා ගොඩක් බීටපත් වෙලා නිවුස් චැනල් එක දිහා එක දිගට බලන් ඉන්න අතරතුරේදී ජෙනී මේක ගාවට ගෙහෙලා ඒකට පයින් පාරක් ගාලා නගරේ බේරගන්නවා. නගරේ හැමෝම බලාපොරොත්තු සුන් වෙලා බලන් ඉන්නකොට ඒගොල්ලන්ගේ ජීවිතේ බේරුණා කියලා තේරුම් යද්දී සෑම කෙනාම ගොඩක් සතුටින් තමයි කෑ ගහන්නේ. ඒ වගේ මැතියොත් ගොඩක් සතුටින් හැනාව බදා ගන්නවා. හැබැයි අපිට පේනවා කඩේ ගාවට එන ජෙනී මේක දකිනවා කියලාත් අය කෝපෙන් මෙතනින් පිටත් වෙලා යනවා කියලාත්. ජෙනීට පස්සේ මැතිව් සෝයාගෙන ගෙහෙල්ලා ඇගේ මේ හැගෙන් පැහැදිලි කරන්න උත්සාහ කරත් මැතිව් කියනවා ඒ දෙන්න අතරේ එහෙම සම්බන්ධයක් නැහැ කියලා. හැබැයි ජෙනී මේකෙන් කොච්චර කෝපයට පත් වෙනවද කියනවනම් ඇයි වීදුරට පහර දෙනකොට කාර් එකේ ග්ලාස් එකත් සම්පූර්ණයෙන් කැඩි යනවා. මේක නිසා මැතිව්ට තේරුම් යනවා ඒ ඇත්තටම ලොකු කරදරයක වැටලා ඉන්නේ කියලා. එදා රාත්‍රියේ එයා හොදටම වෙරිවෙන්න මත්පැන් බිව්වට පස්සේ මැතිව් තිරණය කරනවා ජෙනී ගාවට ගෙහෙල්ලා ඒ දෙනගේ රිලේෂන්ෂිප් එක ඉවර කරනවා කියලා. හැබැයි අය පීයක් අතේ තියාගෙන ලොලු කපනවා කියලා දැක්කට පස්සේ එයාට තේරුම් යනවා තමන් ලොකු වැරද්දක් කරේ කියලා. හැබැයි උනත් පේනවා පීය නෙමෙයි ජෙනී ගැන තමයි එයා ගොඩක් බය වෙන්න ඕනේ. ජෙනී කෝපෙන් මැතිව් දිහාට මේසෙ පෙරලලා ඇගේ සුපිරි බලය භාවිත කරමින් මෙයාට එක දිගට පහර දෙනවා. ඒ වගේම ඇය තමන්ගේ කෝපය කොච්චරද කියලා පෙන්වන්න ඇගේ ඇස් දෙකෙන් ලේසකක් විදලා මෙයාගේ ගෝල් ෆිෂ්ත් මරා දාන්න හදන්නේ. නමුත් අපිට පේනවා මැතිව්ට පුළුවන් වෙනවා කියලා එයාගේ සුරතලා උණු වතුරෙන් බීරගෙන සිංක් එකේ තියෙන කප් එක ඇතුළට දාන්න. ඒ වගේම ජෙනී මෙතනින් යන්න කලින් පොරොන්දු වෙනවා ඇය අනිවාර්යෙන් මෙයාගෙන් පළිගන්නවා කියලා. ඊට පස්සේ ඇය වහලේ මත යෝධ සිදුරක් සාදගෙන තමයි මෙතනින් පිටත්ලා යන්නේ. මැතිව් ළඟට කරන්නේ මොකද්ද කියලා කල්පනා කරන්න පටන් අරගෙන ඊළඟ දවසේ වැරට ගියාට පස්සේ මෙයා තීරණය කරනවා සිද්ධ වෙච්ච සෑම දෙයක්ම ගැනම හැනාට කියනවා කියලා. හැබැයි මෙයා ඒ කෙරෙහි තමන්ගේ හැගීම් පාපොච්චාරණය කරන්න කලින් පිස්සු පෙම්වතිය ජෙනී එනවා ජනලෙන් පිටිපස්සට. ඉතින් හැනාගේ ජීවිතේ බේරගන්න එයා මෙයාව තල්ලු කරන අතර හැබැයි ජීගල් මෙයාට කිසිම දෙයක් කරන්න නැතුව තමයි මෙතනින් යන්නේ. පේනවා මෙයා හැනාව බිමට තල්ලු කරා කියලා මෙයාගේ බොස් දකිනවා කියලාත් එයා මේක නිසා නැවත පාරක් මැතිව්ට එක එක ඒවා කියන්න පටන් අරගෙන වාසනාවකට වගේ එයාට මේ ලැදේ කෝල් එකක් එන අතර ආරක්ෂකංශය කෝල් කළා මෙයාට කියනවා එයාගේ වාහනය කවුරු හරි උස්සලා කියලා. ඉතින් ඈලියට ගියාම දකිනවා ගරාජ් එකේ සිදුරක් හරලා තමයි එයාගේ වාහනේ අරන් ගිහලා තියෙන්නේ. ඊළඟ දවසේ මීටින් එකට පුහුණු වෙන්න කියලා එයා එදා රාත්‍රියේ තමන්ගේ ගෙදරට ගියත් අදීසෙම පේනවා එයාගේ ගෙදර කරන්ට් එක නැති වෙලා යනවා කියලා. ඊට පස්සේ ජෙනී නැවත පාරක් මෙයා සාදලා අවසන් කරපු වාලේ කඩාගෙන බිමට එන අතර ඇය ටෙලස්කෝප් එක ගාවට ඇවිදන් ගෙහෙල්ලා මේකෙන් එළිය බලලා එයාට කියනවා ඇය ගොඩක් ලස්සන දෙයක් එයා වෙනුවෙන් හැදුවා කියලා. හැබැයි මෙයා ටෙලස්කෝප් එකෙන් බැලුවම තේරුම් ගන්නවා ඇය මෙයාගේ කාර් එක අහසට අරන් ගෙහෙල්ලා ඒක අභ්‍යවකාශයත් ඇල්ල තමයි ඇවිල්ලා තියෙන්නේ. මැතිව් තමන්ගේ හිටෝ පෙම්වතිය ගැන කෝපයට පත් වෙලා ජෙනීට පිස්සු කියලා ඇයට බැනවදිනකොට ඇය කෝපයෙන් මෙතනින් පිටත්ලා යන්න කලින් මෙයාගේ නළලේ ගහනවා ටැටූ එකක්. මොකද්ද උනේ කියලා හිතා ගන්නත් බැරුව මැතිව් නැගිටලා අන්නඩේ ගාවට ගියාම දකිනවා ඇයි මෙයාගේ නළලේ රන්දික කෙනෙක් ගහලා තිනවා කියලා. ඉතින් ඒක නිසා මෙයාට සිද්ධ වුණා ඊළඟ දවසේ ඔළුවට බිනේ එකක් දාගෙන එයාගේ මීටින් එකට යන්න. ඉතින් මේ ප්‍රසන්ටේෂන් එක අතරතුරේදී මැතිව් කතා කරන්නත් කලින් එයා දකිනවා ජනෙලෙන් එහා පැත්තේ හිමනැල්ලක් ඉන්නවා කියලා. තමන්ගේ අනාගතයේ කෙලවෙනවා කියලා මෙයාට අසුභහැඟීමක් දැනෙන්න පටන් ගන්නකොටම ජීගලී තමත් වේගෙන් ගොඩනැගිලාට ඇතුළු වෙලා කාමරය සම්පූර්ණයෙන්ම අවුල් ජාලයක් බවට පත් කරනවා. සීනිම කඩදාසි විසිලා ගියාට පස්සේ මේක අවසානයේ සංසුන් වුණාම පේනවා මැතිව්යාගේ ඇඳුම් නැතු ඉන්නවා කියලා. මෙතන ක්ලයිට්ලා හැමෝම ඉස්සරහා මෙයා මෙහෙම ඉන්නවා කියලා දැක්කට පස්සේ එයාගේ ලොක්ක තීරණය කරනවා මේ අවස්ථාව භාවිත කරමින් යාවස් කරන්න. මැතිව් ජොබ් එකෙන් අස්කරා කියලා දැනගත්තට පස්සේ ඇනා මේක නිසා ගොඩක් දුකෙන් ඉන්නේ. ඒක නිසා එයා මෙයාට ආරාධනා කරනවා ඇගේ ගෙදරට එන්න කියලා. හෙලි වෙනවා ඇත් තමන්ගේ පෙම්වතාත් එක්ක මේ ළඟදී බ්‍රේක් අප් වෙලා. මොකද ඇය සොයාගෙන තියෙනවා ඇගේ හිටව පෙම්වතා කාන්තාවන් කිහිප දෙනෙක් එක්ක එක පාර කැච්චල්ලලා තිනවා කියලා.
මැතිවව සනසන්න උත්සාහ කරන අතර එයා මේ ලැදේ හෙලි කරනවා එයාට හැමදාමත් ඇය කෙරේ හැගීම් තිබ්බා කියලා මේකෙන් හැනා මෙයා ගාවට පැනලා එයාව සිප ගන්න පටන් ගන්නවා මේක අවසානයේ ඉවර වෙන්නේ දෙන්නෙක්ට කත් එක්ක ඇච්චලලා හැබැයි අපිට පේනවා මේ පාර එයාට පුළුවන් වුණා කොන්ද කඩා ගන්න නැතුව කැච්චලන්න ඊළඟ දවස උදෑසන මෑටක පාට මෙලියෙන් කෑකසන ශබ්දයක් ඇහෙන අතර එයා ඉස්සරහට ගිල කර්ටන් එක විරුද්ධ කරා බීතිරපත් වෙලා සොයා ගන්නවා ජෙනී යෝද මකර කතේ තියාගෙන ඉන්නවා කියලා සතාව මෙයාගේ පැත්තට විසික් කරාට පස්සේ ඌ ජනෙල කඩාගෙන අද මතර වැටෙන අතර මෝර මෙයාගේ රන් දෙකව කන්න උත්සාහ කරන අතරතුරේදී එයා තමන්ගේ ජීවිතේ බේර ගන්න මම්මුලා සාගතෝ දුවන්නේ වාසනාවකට වගේ මෝරගෙන් බේරෙන්න මෙයාට පුළුවන් වෙන අතර සතා ජනෙල කඩාගෙන අද වැටෙනවා බිමට තත්ත්වය බරපතලයි කියලා තේරුණාට පස්සේ මැතිව් හැනාට කියනවා පුළුවන් තරම් ඉක්මනට නගරෙන් පිටත් වෙලා යන්න කියලා එයා කාමරෙන් එළියට දුවන් යන අතරතුරේදී හැනා සිද්ධ වෙච්ච දේ ගැන සම්පූර්ණ ව්‍යාකූල තත්ත්වයට පත් වෙලා ඉන්නේ මැතිව් තීරණය කරනව කරන්න දෙයක් නැති නිසා බැරිව සොයාගෙන යනවා කියලා මොකද මෙයාට අවශ්‍යලා තියෙන්නේ මේ දුෂ්ටයාගෙන් උදව් ඉල්ල ගන්න හැබැයි පුදුම සාගත ලෙස මෙයා දකිනවා එයාගේ ගේ ඇතුලේ ජෙනීට ගහපු දේවාලයක් තියෙනවා කියලා හැබැයි ඉක්මනට මෙහෙන්චයි කියලා මෙයා මෙතනින් අරන් යනකොට බැරි මෙතනට ඇවිල්ලා වහනෝ දොර මැතිව් මේ වෙලාවේදී තමන් හිටව පෙමතිව නාත්තන්න මෙයාගෙන් උදව් ඉල්ලනකොට වැටකෙයි අයියා හෙලි කරනවා එයාට උල්කාපාතයක් සොයාගන්න පුළුවන් වුණා කියලා මේ උල්කාපාතය මගෙන් ඇගේ බලය සම්පූර්ණයෙන්ම උදාසීන කරනවා කියලා දැන් ඒගලන්ට අවශ්‍යලා තියෙන එකම දේ තමයි ඇයට සැක හිතෙන්නේ නැති වෙන්න මේ උල්කාපාතය ඇය ගාවට අරන් යන එක ඊළඟ දවසේ මැතිව් මල් කලබක් අරගෙන ජෙනිය මුණගැසෙන්න ගෙල්ලගෙන් සමාව ඉල්ලනවා තමන් ඇයට කරපු දේ ගැන ඒ වගේම යා කියනවා එයාට තාමත් ඇඟෙන හැගීමක් තියෙනවා කියලා ඈ මෙයා දිහා ටිකක් වෙලා බලන් ඉඳලා අපිට පේනවා මෙයා කියන එක පිළිගන්නේමෙන් තරුණයේ වහා මෙයාට සමව දෙනවා කියලා ඊට පස්සේ ආ තමන් කරපු දේ අමතක කරන්න ඇයට කතා කරනවා ඩිනර් ඩේට් එකකට ඈ මේකට එකගුණාට පස්සේ ජනේදා රාත්‍රියේ මෙයාගේ ගෙදරට යන අතරතුරේදී ඈ පුදුමයට පත් වෙමින් සොයා ගන්නවා එයා තමන්ගේ කාමරය ගොඩක් ලස්සනට හදලා තිනවා කියලා ඒ වගේම ඈ දකිනවා මේසේ මත විශාල තෑග්ගකුත් තිනවා කියලා දෙන රාත්‍රි ආරය ගන්න පටන් ගන්න අතර බැරි මේ සිද්දන සෑම දෙම ළඟ ඉඳන් බලාගෙන ඉන්නේ. හැබැයි අවසනාවකට අපිට පේනවා ඇනත් නගරයෙන් පිටත් වෙලා යන්නේ නැතුව මැතිව්ගේ ගෙදරට ආයෙත් ඇවිල්ලා තිනෝ කියලා. ඒ වුණත් ඇගේ ඇතුළට ගියාම දකිනවා මැතිව් බැලකනේ දන් එයාගේ හිටෝ පෙම්මතිව සිප ගන්නවා කියලා. මැතිව් හැනාට තත්ත්වය පැහැදිලි කරන්න උත්සාහ කරත් මේකෙන් සිද්ධ වෙන්නේ කාන්තාවන් දෙන්නම අවුල් ගහන එක විතරයි. ඒ වගේම පුදුම සහගත ලෙස මේ වෙලාවේදී මෙයාගේ යාළුවත් මෙතනට එන නිසා තත්ත්වය වඩාත් නරකතට හැරෙන්න පටන් අරගෙන කාන්තාන් දෙන්න ඉක්මනටම එකිනෙකාත් එක්ක රණ්ඩු කරන අතර හැනාජනේගේ විග්ගෙන් ගලවලා දාපු ගමන් ඈ තේරුම් ගන්නවා මේ ඉන්නේ වෙන කවුරුත් නෙමේ ජීගල්. මැතු තමගේ මිතුරට කෑ ගහලා කියනවා අර පෙට්ටිය ඉක්මනටම විවෘත කරන්න කියලා. ඊට පස්සේ ආ මේ සරණ නවත්තන්න උත්සාහ කරන අතරතුරේදී මෙයාගේ යාළුවා ඉක්මනටම අරිනවා පෙට්ටිය. මැතු ජීගල්ගෙන් සමාව ඉල්ලනකොට ඇගේ බලය පෙට්ටිය ඇතුළේ තිබ්බ අර උල්කාපාතයට උරා ගන්න පටන් අරන්. අවසානයේදී කාන්තා වැද වැටෙනවා බිමට. වැටකෙයි අයියා ඉක්මනටම ගේ ඇතුළට දුවන් යන අතර එයා ජෙනීට බලේ නැති වෙච්ච එක ගැන සමච්චල් කරන්න පටන් අරන්. හැබැයි යා අරගල අල්ලනවා වෙනුවට දිගටම එයාට සමච්චල් කරන නිසා මැතිව්ගේ යාළුවට පුළුවන් වෙනවා මෙයාට පහර දෙලා එයාව බිම දාන්න. ජෙනී මේ අවස්ථාව ලබාගෙන ඇගේ බලය නැවත ලබා ගන්න උත්සාහ කරත් ඇනා ඉක්මනටම මැද්දට පයනවා හැව නවත්තන්න. අවසානයේ විශාල පිපිරීමක් ඇති වෙලා කාන්තාවන් දෙන්නම ගොඩනැගිල්ලෙන් එළියට විසෙකලා ගියාට පස්සේ මැතිව් බීතියෙන් දූගෙන යනවා බිම වැටුණු හැන අට උදව් කරන්න. හැබැයි වුණත් මෙයා සොයා ගන්නවා ජීගල්ට නැවත පාරක් ඇගේ බලය ලබා ගන්න පුළුවන් වෙලා. ඉතින් ඈ තමන්ගේ අදාහ ගන්න බැරි බලය භාවිත කරමින් මැතිව්ව බිම දාලා එයාට එක දිගට පහර දෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ අවසානයේදී මෙයා මරා දාන්න සූදානම් වෙනකොට පේනෝ හැනාටත් බලය ලැබිලා තිනවා කියලා ඈ ජිනේගේ පිටපස්සෙන් පියසර කරනවා කියලා. ඊට පස්සේ මේ දෙන්නා එකිනෙකාත් එක්ක සටන් කරන්න පටන් අරන්. හැනා ජිනේ වාහනයක් පිටපස්සට තල්ලු කරත් ජිනේක් මන්ටම අනෙක් පැත්තට නැගිටලා ඈව දැන් බිම් පුරවක් අඩංග ගන්න විසික් කරනවා. කෙසේ වෙතත් හැනයික් මන්ට මෙතන තියෙන පොල්ලක් අතට අරගෙන මේකෙන් පහර දෙනවා ජෙනීට. මේක නිසා ජෙනී තවත් කෝපිටපත් වෙලා මෙතන තියෙන වාහනයක් අතට අරන් ඇයට පහර දුන්නත් ඒක ගමනා කාමරයක් අඩාගෙන යනවා විතරයි. කාන්තාවන් දෙන්නා එකිනෙකා දිහාවට පැනලා වටේන කට්ටිය පුදුමයටපත් කරමින් අපිට පේනවා එක දිගට සටන් කරනවා කියලා. ඒගොල්ලෝ අවසානයේදී ෆැෂන් ෂෝ එකකට ගොඩ බාන අතර වටේ කට්ටිය බීතරපත් වෙලා බලන් ඉන්න අතරතුරේදී මැතිව්ක් මන්ටම දුවන් ඇවිල්ලා උත්සාහ කරනවා මේක ළඟ නවත්තන්න. එයා ඊට පස්සේ කියනවා මේගොල්ලෝ වටේ ඉන්න සෑම දෙනාම අනුතුරේ දාලා තියෙන කියලා. ඊට පස්සේ ආජනේගෙන් සමාවිල්ලලා කියනවා ඈත් එක බ්‍රේක් අප් වුණේකට සමාවෙන්න කියලා. හැබැයි උනත් මෙයා කියනවා ඈට සුදුසුම් පුද්ගලයා Taman නෙමේ. එයා කියනවා මේ පුද්ගලයා මේ මුළු කාලේ පුරා හැමදාම ඇගේ ඉස්සරහා තමයි හිටියේ. මෙයා වෙන කවුරුත් නෙමේ වැටකෙයියා අයියා. මැතිව් හෙලි කරනවා මෙයා හැමදාමත් ඈට ආදරය කරන එක නැවැත්වුවේ නෑ. ඇත්ත දැනගත්තට පස්සේ ජෙනී මේකෙන් කම්පැනියට පත් වෙන අතර වැටකෙයි අයියා හෙලි කරනවා එයාට ජෙනීගේ බලය උදුර ගන්න අවශ්‍ය වුණේ එතකොට ඇයට පුළුවන් නැවත පාරක් මෙයාට ආදරය කරන්න.
එයා හැමදාමත් ඇය වෙනුවෙන් හිටියා කියලා තේරුම් ගත්තට පස්සේ ජෙනි ගොඩක් සතුටින් මෙයා වැනත ගන්නෙ. ඉතින් මේ අවස්ථාව භාවිත කරමින් මැතිව් තීරණය කරනවා තමන්ගේ පෙම්වතියත් එක්ක මෙතනින් යනවා කියලා. ඊට පස්සේ මේ දෙනා ගෙදර ගෙහෙල්ලා මැතිව්ගේ කොන්ද ආයෙත් කඩන්න තමයි හදන්නේ. ඉතින් තරුණයේ දෙපාරක් තුන් පාරක් මෙතන අස්සයා පැද්දාට පස්සේ මේගොල්ලෝ තමන්ගේ පිටි කඩාගෙන එහා පැත්තේ ඉන්න මිනිස්සයාගේ කාමරෙන් තමයි නවතින්නේ. මේ මිනිස්සයාට වෙච්ච දේ හිතා ගන්නවත් බෑ. ඊළඟ දවසේ මැතිව් හනත් එක වැඩට යන අතරතුරේදී දකිනවා ජෙනේ සමාවිල්ලීමක් විදිහට මෙයාගේ කාර් එක නැවතත් අභ්‍යවකාශය දන් අරන් ඇවිල්ලා. හැබැයි උනත් මේ වෙලාවේදී මොකක් හරි අනුතුරක් නිසා කට්ටිය කෑගසනවා මේගලන්ට ඇහෙන අතර කාන්තාවන් දෙන්නා ඒගලගේ සුපිරි වීරයදුන් වලට මාරු වෙලා මේගලන්ට උදව් කරන්න පියාසර කරලා යනවා මෙතනින්. කොල්ලෝ දෙන්නා තරුණියන්ගේ පස්සෙක අතේ තියාගෙන දැන් ඒගොල්ලෝ මොකද කරන්න කියලා කල්පනා කරනකොට චිත්‍රපටය අවසන් වෙනවා.